අයිබුවන් අද සිට සෑම ඉරිදා දිනකම MCQ ටියුටෝරියල් එකේ එක එපිසෝඩ් එක ගන්න අරගෙනවා. අද අපි යමු පළවෙනි එපිසෝඩ් එකට. පළවෙනි එපිසෝඩ් එකේ තියෙන්නේ හවුල් ව්‍යාපාර පිළිබඳ MCQ එකක්. අපි ගාන කියවගමු. 2018 3:31 දිනෙන් අවසන් වර්ෂය සඳහා අනුර බිමල් හවුල් ව්‍යාපාරයේ ලාභ විසර්ජන කිරීමේ පහත තොරතුරු පුටා ගන්නල්ලාදී පාක්දන කිරීමත පොලි තියෙනවා අනුර විමල් 5000යි 20000යි ටෝටල් එක 25000යි ලාභ කොටස් අනුර බිමල් 20000යි 10000යි ටෝටල් එක 30000යි. ඒ දෙකේ එකතුවත් අපි එකතු කරලා ගත්තොත් 55000ක් වෙනවා. මෙම ගිණුම ආධුනික ගිණුම් ලිපිකරුවෙක් විසින් පිළිල කර ඇති අතර එහිදී හවුල් ව්‍යාපාර ගිවිසුම සැලකිල්ලට ගෙන නොමැත. කෙසේ වුවද මෙම වටිනාකම් හවුල්කරුගේ ජංගම ගිණුම්වල පිටපත් කර ඇත. හවුල් ව්‍යාපාරයේ ගිවිසුම අනුව අනුර සහ බිමල් අතර ලාභ පිළිවෙලින් 3:2 අනුපාතයට බෙදාගත යුතු වේ. ගිවිසුමේ පාක්දන පොලිය සම්බන්ධයෙන් කිසිදු වගන්තියක් නොමැත. හවුල්කරුගේ ජංගම ගිණුම් ශේෂය නිවැරදි කිරීම සඳහා ජර්නල් සටහන් ලියන්න. ජර්නල් සටහන් ලියන්න තියෙන්නේ මේක හවුල් ව්‍යාපාර පිළිබඳ MCQ එකක්. මේකේ බලද්දී MCQ හරියට කියව ගන්න. මේකේ මේ විසර්ජන ගිණුම අපිට දීලා තියෙන එක ඒකේ එන බැර ශේෂය. ඒ කියන්නේ විසර්ජන ගිණුම හර කරලා අපි දන්නවා ජංගම ගිණුම ප්‍රාග්ධන ගිණුම හිමිකම් ගිණුමක්. හිමිකම් වැඩිවීම බැර නිසා ඒකට බැර කරලා තියෙනවා ඒ අදාළ ශේෂයන්. ඒකත් හරි. ඒතර මේ ටෝටල් එක ගත්තොත් 55000ම අදාළ ගිණුම් වල සටහන් කරලා තියෙනවා. ලාභ බෙදන්න කියලා තියෙන 3:2. ලාභ කොටස් මේකේ බලනකොට තියෙන්නේ 20000යි 10000යි. ඒ කියන්නේ 2:1 අනුපාතයට තමයි තියෙන්නේ. ඒකත් වරදක්. ඊට පස්සේ ප්‍රාග්ධනය මත පොලි 5ක් ගෙවලා දෙනවා. ඒකට පහලින් කියලා දෙනවා ප්‍රාග්ධනය මත පොලි සම්බන්ධ කිසිදු වගන්තියක් මේකේ නැහැ කියලා. එතකොට පාග්ධනය පිළිබඳ කිසිදු වගන්තියක් නැත්තම් හවුල් ව්‍යාපාරවල ගිවිසුමක් නැත්තම් හෝ ඒ අදාළ වගන්තියක් හවුල් ගිවිසුමේ නැත්තම් අපි ඒක හවුල් ව්‍යාපාර ආඥා පනතේ 24 වගන්තිය තියෙනවා. හවුල් ව්‍යාපාරයේ ගිවිසුමක් නැත්තම් කොහොමද ගිණුම් හදන්න ඕනේ නැත්තම් ලාභ බෙදා ගන්න ඕනේ පොලි ඒ පිළිබඳ විස්තර තියෙනවා. ඒ අනුව තියෙනවා හවුල් ව්‍යාපාර ආඥා පනතේ 24 වන වගන්තියේ දායක පාග්දන සඳහා පොලි ලැබුණු කිසිදු හවුල්කරුවෙකුට හිමිකමක් නොමැති කියලා. ඒතර මේකේ එහෙම වගන්තියකුත් තිබුණා නැහැ හවුල් ගිවිසුමේ. පනතෙත් කියනවා එහෙම පොලියක් ගෙවන්නේ නැහැ කියලා. දැන් හදිසියෙවත් මේ ගිවිසුමේ තිබ්බොත් අපිට පොලිය කරන්න පුළුවන්. ඒ කියන්නේ ගිවිසුමක් නැති වෙලාවක තමයි ආඥා පනතෙන් ගන්න ඕනේ. නැත්තම් ගිවිසුමේ අදාළ වගන්තියක් නැත්තම් තමයි ගන්න ඕනේ. හවුල් ව්‍යාපාරයේ ඔය සියලුම විස්තර කතා කරන වීඩියෝ එකක් තියෙනවා. මම උඩින් ලින්ක් එකක් දාන්නම්. එන්න ඒක ගිහිල්ලා බලන්න. ඒකෙන් ඔයාලට ගොඩක් දැනුම ලබා ගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ මේකේ අපිට ජර්නල් සටහන් කරන්න තියෙන වැරදි නිවැරදි කිරීම. ගානෙල්ලා තියෙන්නේ විසර්ජන ගිණුමේ බලපෑම නෙමෙයි ජංගම ගිණුමේ ශේෂ වලට උන බලපෑම නිවැරදි කරන්න. ඒක නිසා අපි ජංගම ගිණුමේ විතරයි ශේෂය නිවැරදි කරන්නේ. මේක හවුල් ව්‍යාපාර දැනගෙන ඉන්න ඕනේ. වැරද්ද මොකද්ද කියලාත් දැනගෙන ඉන්න ඕනේ. මේක වරද්ද හවුල් පාග්දන මත පොලි කියවලා. ඒක පොලි ගෙවන්න බෑ. මොකද ගිවිසුමේ ප්‍රාග්ධන පොලි ගෙවන්න කියලාත් නැහැ. ඒක නැති නිසා අපි ආඥා පනත බැලුවොත් ඒකෙත් පොලි ගෙවන්න කියලා පොලි ගෙවන්න කියලා නැහැ. ප්‍රාග්ධනයේ පොලි ගෙවන්න කියලා නැහැ. ඒක නිසා අපි ඒක වරදක්. ඊට පස්සේ ලාභ බෙදා ගන්න කියන 3:2 අනුපාතයෙන් ඒත් බෙදලා තියෙන 2:1 අනුපාතයෙන්. ඒතර මේ දෙකම වැරදි. ඒක නිසා අපිට මේ ප්‍රාග්ධනයට පොලි ගෙවන්න බෑ. අපිට ඔයාලා දන්නවා විසර්ජන කිරීමෙන් ওই ප්‍රාග්ධනයට පොලි එහෙම අඩු කරලා එන ඉතුරු ටික තමයි ලාභයට බෙදන්නේ. එතකොට මේක 25000ක් ප්‍රාග්ධනයට පොලි ගෙවලා කියලා මේ විසර්ජන කිරීමේ හටන් ගන්න. එතකොට මේකේ ප්‍රාග්ධන පොලි ගෙවන්න බැරි නිසා ඒ 25000ත් ඉතුරු වෙනවා. ඒ 25000 අර අන්තිමට 30000යි දෙකම තමයි ලාභ බෙදන්න ඕනේ. කියන්නේ 55000ම 3:2 අනුපාතයට ලාභ බෙදන්න ඕනේ. එතකොට අපිට කරන්න පුළුවන් ඉස්සෙල්ලාම 55000ට 3:2 අනුපාතයේ කීයද කියලා බලා ගන්න පුළුවන්. එතකොට අපිට එනවා අනුරට 3ක්. ඒ කියන්නේ 33000 බිමල්ට
දෙකක් ඒ කියන්නේ 22000. එන්න ඒ ගාන තමයි සටහන් වෙන්න ඕනි හවුල්කරුවන්ගේ ජංගම ගිණුමේ බැරට ලාභ කොටස් ලෙස. ඒත් සටහන වෙලා තියෙන්නේ 25000ක් පොලිය ගෙවලා ඒකත් 5000 අනුව ඒකත් බෙදලා ලාභ කොටස 20000 බෙදලා. ඒතර අපිට කරන්න තියෙන්නේ අපි දන්නවා දැන් හරි ජර්නල් සටහන. හරි නම් එන්න ඕනි විසර්ජන ගිණුම හර කරනවා අනුරට 33000 බිමල්ට 22000. අපි ඒතර හරි එක දන්නවා වැරදිලා තියෙන ටික අපි හර කරනවා. මොකද මේ ප්‍රාග්ධනමති පොලි ලාභ කොටසි ජංගම ගිණුම බැරට සටහන් කරලා තියෙන්නේ. ඒ ටික අයින් වෙන නම් අපි ඒක පිටු විරුද්ධ සටහන හරට සටහන් කරන්න ඕනේ. ඒක කරන්න තියෙන්නේ අනුරට ප්‍රාග්ධන පොලි 5000යි ලාභ කොටස් 20000යි. ඒ 20000ම හර කරනවා අනුර ජංගම ගිණුම අනුර කියලා හර 25000යි. ඊට පස්සේ බිමල්ගේ ප්‍රාග්ධන පොලි 20000යි ලාභ කොටස් 10000යි 30000යි. ඒ 30000ම හර කරනවා ජංගම ගිණුම එතන බිමල්ට ජංගම ගිණුම බිමල්ට 30000යි කියලා. එතකොට අර සටහන් කරපු බැර සටහන් ටිකට හර සටහන් ටික තුලනේ වෙලා ඒකේ අර ශේෂයක් නැති වෙනවා. කියන්නේ ආරම්භ ශේෂ නැතුව හිතුවොත් අර ටික විතර සටහන් කරලා තියෙනවා නම් 55000ක්ම අපි ටෝටල් එකේ හිතුවොත් 55000ම බැර කරලා තියෙන්නේ ජංගම ගිණුමට. අපි 55000 ඒ 55000ම හර කරා ජංගම ගිණුමට. එතකොට ඒක බැලන්ස් වෙනවා. ඊට පස්සේ අපි හර සටහන තියෙනවා විසර්ජන ගිණුම හර කරනවා ලාභ කොටස් 3ට 2 අනුපාතය. එතකොට 3ක් කියන්නේ අපි 33000යි අනුරට 3යි. ඒ කියන්නේ ජංගම ගිණුමට බැර කරන්න අනුරට 33000ක් ජංගම ගිණුම බැර කරන්න බිමල්ට 20000. ඉතුරු වෙනවා 55000. ඒක ජර්නල් සටහන. අපි ඔයිටත් වඩා ලේසියෙන් කරන්නත් පුළුවන් ඕක. අපි දන්නවා ලාභ බෙදවම එන්නේ 55000 බෙදුවම එන්නේ 3ට 2 අනුපාතය. ඒ කියන්නේ 33000යි 22000යි. දැන් මේකේ බැරට සටහන් කරලා තියෙන්නේ කොච්චරද? මේකේ අනුරට සටහන් කරනවා 25000. එනකොට අපි සටහන් කරන්න හරනම් 33000. බිමල්ට සටහන් කරලා තියෙනවා 30000. අපි හරියටම සටහන් කරන්න ඕනේ 22000. එතන එතකොට අනුරට සටහන් කරන්න ඕනේ 33000. එමුණ සටහන් කරලා තින්නේ 25000. එතකොට අඩුයි 8000. ඒ 8000 තමයි පහළ එකේ තියෙන්නේ. බිමල්ගේ 30000 සටහන් කරලා තියෙනවා. එමුණ සටහන් කරන්න ඕනේ 22000. එතකොට ඒ 8000 තියෙන්නේ. ඒ 8000 දෙක අපි සටහන් කරනවා බිමල්ගෙන් අඩු කරන්න ඕනි 8000ක්. ඒ 30000ක් නිසරණ කරලා තියෙන්නේ. ඒතර ඒක හර කරනවා 8000 බිමල්ගෙන් ජංගම ගිණුම හර කරනවා 8000ක් බැර කරනවා එන්න ඕනේ එක්කනට කාටද අනුරට 25000 තියෙන්නේ. ඒ උනට 33000ක් තියෙන්න ඕනේ. ඒතර බැර කරනවා අනුරට 8000. මේ විදිහට තමයි ජර්නල් සටහන් තියෙන්නේ. අපි තවත් MCQ ගණනකින් ලබන සතියේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අදට ගිහින් එන්න.